හෙලෝ යාළුවනේ, ඔන්න ඉතින් මං ගෙන අද වීඩියෝ එක ලෝකෙ ගණන්ම වාහන වලින් කිව්වොත් මේක තමයි යාළුවනේ දැනට ගණන්ම රෝල්ස් රොයිස් නේ. ඔයාලට මේ ගේම් එකේ තියෙන ගණන්ම වාහනේ මේක තමයි. මේ ගේම් එක දැක්ක ගමන් සමහර කට්ටිය කියන්නත් පුළුවන්. ඉතින් දන්නේ නැති කට්ටියත් ඉන්නවා. MB පොඩි ගාණක් වෙන මේ ගේම් එක ඔක්කොම ඩවුන්ලෝඩ් කරලා ගහලා බලන්න. මේක නම තමයි Extra Car Simulator. ඉතින් යාළුවනේ ලස්සන ලයික් මේ අමතක කරන්න එපා. ලයික් ලෝභ වෙන්න එපා. කුහක මොකටද ලයික් බටන් එක ඔබන ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා, කුහක වෙන්න එපා. ලස්සන තියෙන කිරි කජු කිරි ලයික් බටන් එකත් ඔබාගෙන සබ්ස්ක්‍රයිබ් කළේ නැත්තම් සබ්ස්ක්‍රයිබ් ඔබාගෙන අලුතෙන් ආපු කොල්ලෝ එහෙම සබ්ස්ක්‍රයිබ් පාරක් කරාගෙන එන්න මගේ වීඩියෝ එකට. හරිද යාළුවනේ? ඔන්න ඉතින් මොනවද කියන්නේ? මගේ වීඩියෝ දැක්කම පිස්සු වැටලා උනත් හැදෙනවා. ඔන්න ගැනෙනවා මල්ලි. සික්ටි තාල තාල බොලරා. උදයව ගන්නේ සිංහල පත්තාල නම ගන්න ඇරියස් උනත් සිරිපාල ෂොට් එක දුන්නා ඒ මල් මා තම ගලවල යන්නේ නැහැ පාරේ දෙකල නම් රේස් ගණන් අල්ල ආරේ සත්තම සැපුතලේ බොත්තම රාකේ පැත්තම ඉතිමල් මල්ලේ සිඟිති පාතාල ඔය බොරු ඈ. හරි හරි යාළුවනේ ඉතින් මගේ මේ ෆෝන් එක ටිකක් පරණයි. අලුත් ෆෝන් එකක් ගන්න මේ ඔයගොල්ලෝ අලුත් හොඳ හොඳ වීඩියෝ බලන්න ඕන නම් හොඳ හොඳ ගේම් ගහලා Call of Duty. මේ ඔයගොල්ලන්ට කියන්න බැරි වුණා මම මේ ෆෝන් එකේ මේ මෙච්චර ලැග් වෙන්නේ Call of Duty හින්දා. Call of Duty එක අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක නම් ටිකක් එච්චර හොඳ නෑ. මේ PUBG තමයි දැන් නම් දැන් හොඳට නැගලා යන්නේ PUBG. PUBG එකෙත් මං ගාව PUBG තියෙනවා. මේ ගේම් ගොඩක් තියෙන හින්දා තමයි මේක මෙච්චර මේ ලැග් වෙන්නේ. ඕව ගණන් ගන්න එපා. මේ ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ මේ සුපිරිම ගේම් එක තමයි ඉතින් මේක. හරි හරි ආ කිචි බේබි බේබි චටු ඩු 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 අම්මට හුඩු ආ නෑ වැරදි බෑ. එකෙක් එනවා මගේ දෑස මානයේ පිය දෑස පියාගත් කල මට මැවෙන්නේ නුඹ රුව ආ හෙලි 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 හෙලිකොප්ටර් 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 අපි බය වෙයි. කවුද ඊයේ? අර මැප් අපි ස්පින් එකක් දාමු. රයිට් ආ යා ආ ඔන්න ඉතින් ඔයගොල්ලෝ මෙන්න මං ගෙනාපු වාහන ගේම් එක ඔන්ලයින් මල්ටිප්ලේයර් රේස් එකකුත් දැම්මා. කමෙන්ට් එකක් මේකෙත් කියනවා මං. කමෙන්ට් එකක් දාලා තියන්න ඊළඟ පාර එන්න ඕන වාහනේ මොකද්ද කියලා. ඇයි අප්පා? හරිද? දාන්න. එහෙනම් යාළුවනේ අදින් ගිහිල්ලා එන්නම්. Goodbye.